මම අද ඔයාලට ගෙන්නේ අන්බොක්සින් යනුවකින් වීඩියෝ එක. මොනවද මේ පාර්සල් එකේ තියෙන්නේ කියලා දැනගන්න වීඩියෝ එකේ දිගටම රැඳී ඉන්න. හරි. මම මුලින්ම කියන්න ඕනේ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරලා වීඩියෝ එක like එකක් දාලා comment එකක් දාන්න. හරි එහෙනම් අපි මේකේ unboxing එක පටන් ගමු. මම මේක online order කරලා ගෙන්න ගත්තේ. මම දැන් ඔයාලට මොකද්ද මම මේ unbox කරගන්නේ කියලා කිව්වොත් මේක RGB light. කියන්නේ මේ RGB light කියන්නේ remote control ලයිට් පටියක් ගැන තමයි මම අද ඔයාලට ගේන්නේ. ඔයාලට මේක මල් ටැංක් එකකට කාමරයකට ඔයාලගේ ඕනම ඔෆිස් කාමරයකට ඕනම විදිහකට ලස්සනට සලස ගන්න පුළුවන්. මේකේ පාට 16ක් තියෙනවා. හරි එහෙනම් අපි අන්බොක්සිං එක භාගයට කරගෙන යනවා. හරි එහෙනම් අපි පැකින් එක කඩාගත්තා. අපිට මෙහෙම තමයි දීලා තියෙන්නේ පැක් එක. අපිට මේකේ එහෙම මොකද එළියෙන් විස්තර දීලා නැහැ, විශේෂ විස්තරයක්. කනෙක්ට් කරන විදිය දීලා තියෙන්නේ. හින්ද අපි ඒක ගැන වැඩි කතා කරන්න ඕනේ නැහැ. එහෙනම් බඩ් එක එළියට ගමු දීලා තියෙනවා. මේ තියෙන යුනිට් එක මේකෙන් තමයි අපිට රිමෝට් එකට මේ කනෙක්ට් වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ අපි කරන්ට් එකට ගහලා ලයිට් එකට කරන්ට් සපෝට් දෙන එක මේ රිමෝට් එක. මේක පාට 16ම තියෙනවා බටන්. මේ තියෙන ලයිට් පටිය. මේක මීටර් 5ක් දිගයි. අපි එහෙනම් මේක මුලින්ම බලමු චෙක් කරලා. වයර් එකේ මේක ගලවගෙන වයර් එක කරන්ට් එකට ගහගෙන ඉමු. හරි වයර් එක කරන්ට් එකට ගැහුවා. දැන් අපි පින් එක ගලව ගමු. අපිට දීලා තියෙන රවුන්ඩ් පින් එකක්. මේ විදිහේ රවුන්ඩ් පින් එක. අපි ඊට පස්සේ මේ කෑල්ල දෙක එකට ජොයින් කරන්න ඕනේ. හරි පැත්ත බලලා ජොයින් කරමු අපි. පැත්තට ෆික්ස් වෙනවා මදි වගේ. හරි ෆික්ස් වුණා. අපිට මේ අනිත් දීලා තියෙන මේ වයර් එක මේකේ ලයිට් එකක් වගේ නිකන් මේක අපිට ප්ලග් එකට ගැහුවම වැදුනද ප්ලග් එක හරියට වැදුනද චෙක් කරගන්න පුළුවන් ලයිට් එක. මම මෙහෙම පින් එක ගහගෙන මේකට හරි මෙන්න මෙහෙම තමයි මේ ස්ටයිල් එක. අපිට මේ ලයිට් පටියේ පාට 16ක් තියෙනවා වගේම අපිට LED light 23ට කටින් පොයින්ට් දීලා තියෙනවා මේ විදිහට. අපිට LED light 23ට දීලා තියෙන කටින් පොයින්ට් වලින් ලයිට් එක කපාගෙන අපහු වෙන යුනිට් එකකට අපිට සෙට් කරගන්න පුළුවන්. ඒක අපිට ලොකු වාසියක් මේ ලයිට් පටිය දීලා තියෙන. මේ අපි පාට තියෙන ඒවා yellow red මේකේ පාට ගැන බලුවොත් yellow red white ඔක්කොම තියෙනවා. green blue හරි එහෙනම් මම ඔයාලට ඔක්කොම ලයිට් ටික මෙහෙම පෙන්නන්නම්. මම ඔයාලට මේක මගේ කාමරේ මගේ ස්ටුඩියෝ එකට සෙට් කරලා පෙන්නන්නම්. හරි එහෙනම් අපි මෙහෙම බැලුවා ඇතින්දා
බලමු කොහොමද මම දැන් සෙට් කරන වීඩියෝ එක නම් ගේන්නේ නැහැ. හරි නා බලමු. හරි මම එහෙනම් දැන් ලයිට් පටිය සෙට් කරලා ඉවරයි. අපි මේ කරවලේ බලමු කොහොමද තියෙන්නේ කියලා. ලයිට් ඔෆ්. මෙන්න මේ ස්ටයිල් එකෙන් තමයි මුලින්ම පටන් ගන්නෙ. ආය අපි මේ ලයිට් පටියේ රතු දාලා ඔෆ් කරොත් ආය ඔන් කරද්දි රතුමයි ඔන් වෙන්නේ. හරි මේ රතු පාට කොළ නිල් සුදු තමනින් කහ වගේ ලා නිල් දම් පාට ලාදම් පාට වගේ කැමරාවේ හරියටම පාට ටික එන්නේ නැහැ. ඒ කියන්නේ ක්වොලිටියටම පාට ටික එන්නේ නැහැ. දම් පාට මම හරියන අපි ලයිට් එකේ ආලෝකය අඩු වැඩි කරලා බලමු. සුදු පාට මම ඔයාලට හොඳට පේන හින්දා මේ අඩුවම ටික ටික වැඩි වෙන විදිහ අපිට ඒක රිමෝට් එකෙන්ම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේ ඔෆ් කරලා ඔන් මේ ෆස්ට් ස්ටයිල් එක මේ සෙකන්ඩ් ස්ටයිල් එක හිමීට පාට මාරු වෙනවා වගේ මේ තර්ඩ් ස්ටයිල් එක අපි එහෙනම් ළඟට ගිහින් බලමු කොහොමද ලයිට් පටිය කියලා. අපිට මේකේ ඒ කියන්නේ බ්‍රයිට්නස් අඩු කරන බටන් එකෙම අපිට මේ ස්ටයිල් එකේ වේගය අඩු කරන්න පුළුවන්. ඒකත් තව විශේෂත්වයක්. මම ඔයාලට කැම් එක ළඟටම ගෙනාවේ කොහොමද මේකේ පැහැදිලිව පේන්නේ කියලා බලා ගන්න. මම ඔයාලට මගේ ස්ටුඩියෝ එක ගැනත් ළඟදී වීඩියෝ එකක් ගෙන්න. ඒ වීඩියෝ එක ඉක්මනට ඕන නම් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න වීඩියෝ එක ඕන කියලා. හරි නම් මම අදට ඔයාලගෙන් සමුගන්නවා. මාව තාම සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක ලයික් එකක් දාලා ෂෙයා කරන්න. thank you.